Hello guys, මේ Malitha YouTube channel එකේ ඉතින් අද අපි කරන්න යන්නේ normal වැඩවලට ගැලපෙන i5 PC build එක. ඉතින් මේ PC build එක කරද්දී අපේ තිබ්බ බජට් එක තමයි රුපියල් 50000. ඉතින් මේ 50000ට ගැලපෙන්න හොඳම PC එකක් build කරගන්න තමයි අපිට උමනා වෙන්නේ. ඉතින් මේකෙදි මූලික අරමුණ වෙන්නේ අපේ සාමාන්‍ය එදිනෙදා වැඩ කටයුතු කරගන්න PC එකක්, ඒ වගේම සාමාන්‍ය විදිහට games play කරන්න වගේ දේවල්. ඒ වගේම මේකෙදි අපි ඉස්සරහට අවශ්‍ය නම් අපිට RAM එක upgrade කරන්න, VGA එකක් plug කරන්න වගේ හැම දෙයකටම ඉඩ පහසුකම් තියලා තමයි මේක හදන්නේ. එතකොට අපිට අවුරුදු 2ක් 3ක් වුණත් මේ PC එක upgrade විවිධ upgrade කරන ගම ගේම්ස් ප්ලේ කර තැන්ට GTA V තවත් ඒ වගේ ඒ රේන්ජ යන ගේම්ස් ගොඩක් ප්ලේ කරන පුළුවන් තත්තර ගේන්න පුළුවන් PC එකත් තමයි. ඉතින් කම්පෝන්ස් ගැන කතා කරද්දි PC බිල්ඩ් යන අමතක නොකර බලන්න ඕන වීඩියෝ සීරීස් එකක් තමයි ඔයාගේ PC එක ඔයා බිල්ඩ් කරගන්න වීඩියෝ සීරීස් එක. ඉතින් මේ වීඩියෝ සීරීස් එක මම ඔයගොල්ලන්ට කියා දීලා තියෙනවා කොහොමද අපි ප්‍රොසෙසර් එකේ ඉඳන් කේසින් එක දක්වාම තෝරගන්නේ. ඒ වගේම තමයි එතනින් එහාට assemble කරගන්නේ කොහොමද, Windows install කරන්නේ, drivers install කරන්නේ හැමදේම මං කියා දීලා තියෙනවා. ඉතින් මෙන්න link එකේ playlist එක ගිහලා බලන්න අනිවාර්යෙන් ඔයාලට සෑහෙන දැනුමක් ඒකෙන් ලබා ගන්න පුළුවන්. ඉතින් මං ඒ තියෙන දැනුම පාවිච්චි කරලා තමයි මේකේ මේ components ටික තෝරගන්නේ. ඉතින් ඇයි මම මේ දේවල් තෝරගත්තේ කියලා ඔයගොල්ලන්ට doubt එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ playlist එක බලලම එන්න. හරි. ඉතින් අපි බලමු මේ PC එකට අපි මොනවද තෝරගත්තේ කියලා. ඉතින් මේකට මම තෝරගෙන තියෙන processor එක විදිහට Intel i5 4th gen processor එකක්. මේක ඇවිල්ලා 4430 කියන කෝඩ් එකෙන් එන්නේ. ඒ වගේම මේකේ cores 4යි threads 4යි. ඒ වගේම 3.2 GHz clock speed එක තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම මේකේ motherboard එක හැටියට අපි තෝරගෙන තිනවා Gigabyte H81 කියන motherboard එක. මේකේ RAM slot දෙකක් එනවා. ඉතින් මෙතනදී අපි එක RAM slot එකක් විතරයි අද පාවිච්චි කරන්නේ. ඒ කියන්නේ 4GB එක RAM stick එකක් පාවිච්චි කරනවා DDR3. ඒක 1600 MHz speed එක යන්නේ. එතකොට ඔයාලට පුළුවන් තවත් ඉස්සරහ කාලෙකදී තවත් RAM stick එකක් මේකට plug කරගන්න, තවත් 4GB එකක් හෝ 8GB එකක් plug කරගෙන RAM එක වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේ machine එක power up කරන්න අපි පාවිච්චි කරනවා 450W gaming power supply. ඉතින් මේක gaming කියන්නේ මේකේ වෙන 6 pin power cable එකක් කියනවා අපේ VGA එකට. ඒ කියන්නේ ඔයාලට 1050 Ti වගේ VGA card එකක් උනත් මේකේ plug කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ hard drive එක විදිහට මම පාවිච්චි කරලා තියෙන මෙතන 500GB hard disk එකක්. නමුත් වඩාත් හොඳයි මේකට අපි SSD එකක් වගේ පාවිච්චි කරනවා 120GB හරි. නමුත් මේ වෙලාවේදී අපේ ක්ලයන්ට්ගේ උමනාව තිබ්බේ hard drive එකට යන්නේ. ඒකින්ද අපි hard drive එකක් තෝරගෙන තියෙනවා. ඒ වගේම මේක අපි සාමාන්‍ය වැඩවලට DVD writer එකක් පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඕගොල්ලෝ DVD පාවිච්චි කරන්නේ නැත්නම් ඔයාලට ඒක මෙතනින් අයින් කරලා සාමාන්‍ය මුදල ඒකනොත් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම කේසින් එක විදිහට අපි මෙතන පාවිච්චි කරලා තියෙන්නේ ඉතාමත් බේසික් කේසින් නෑ. මොකද මේකේ අපි ලොකුවට ගේමින් කරන්න එහෙම ප්ලෑන් එකක් නැති හින්දා සාමාන්‍ය අඩු මුදලකට ගන්න පුළුවන් හොඳ ඩීසන්ට් ලුකින් කේසින් එකක් පාවිච්චි කරලා තියෙනවා. නමුත් කේසින් එක මිල අඩු වුණාට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ කේසින් එකකට ෆුල් සයිස්. ඒ කියන්නේ ෆෑන් 3ක VGA එකක් උනා ප්ලග් කරන්න ඉඩ තියෙනවා. ඒක නිසා අපි ඉස්සරහදී මොන හරි VGA එකක් මේවා කරනවා නම් අපිට කේසින් එකෙන් බාධාවක් වෙන්නේ නැහැ. ඒ වගේම power supply එකේ power cable එක තියෙන හින්දා ඒකෙන් බාධාවක් වෙන්නෙත් නැහැ. ඒකයි මම කිව්වේ මේක අපිට ඉස්සරහට අප්ග්‍රේඩ් කරන්න පුළුවන් කියලා. ඒ වගේම තමයි මේකේ තවත් කූලින් වලට හොඳ වෙන්න කියලා අපි 120mm මේ වගේ LED ෆෑන් එකක් පාවිච්චි කරලා තිනවා. ඉතින් මේකත් කැමති නම් පාවිච්චි නොකර ඉන්නත් පුළුවන් සහ ඒක තමන්ගේ කැමැත්ත අනුව තෝරා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ PC build එක කරන්නේ අපේ කස්ටමර් කෙනෙක්ට. ඉතින් අපේ shop එක තියෙනවා cyberbot.lk. ඔයගොල්ලොන්ට ගිහිල්ලා බලන්න පුළුවන්. Facebook page එක මම යටින් link එකක් දාන්නම්. ඒ Facebook page එක හරහා ඔයගොල්ලන්ට මොනවා හරි PC build එකක් කරගන්න තියෙනවා නම් අනිවාර්යෙන් message එකක් දාන්න. අපි ඔයගොල්ලොන්ට හොඳම budget එකකට හොඳ PC එකක් හදන්න උදව් කරනවා. ඒ වගේම තමයි ඔයාගේ PC build එකත් මේ වගේ YouTube එකේ දාන්න අවශ්‍ය නම් අනිවාර්යෙන් cyberbot page එක හරහා අපිව contact කරගන්න. අපි යන් PC build එකට.
රයිට් ඉතින් අපි ඒ විදිහට PC එක assemble කරලා සම්පූර්ණ Windows install කරලා drivers install කරලා ඒ ටික කරලා ඉවරයි. අපි දැන් user benchmark කියන වෙබ්සයිට් එක කරා benchmark එකක් කරලා බලමු මේ PC එකේ තත්ත්වය කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙන්න මේ විදිහට පේනවා අපේ benchmark එක run වුණාට පස්සේ මේ වගේ result එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ result එකේ ඔයගොල්ලන්ට පේනවා desktop කියන එකට තමයි වැඩිපුරම percentage එකක් වැටලා තියෙන්නේ. ඒ වගේම gaming කියන එකට සහ workstation කියන එකට ඉතාමත් අඩු score එකක් ඇවිල්ලා තියෙන්නේ. අපි බලමු ඇයි මේ කියලා. ඉතින් මේකේ පෙන්නලා තියෙන විදිහට මේකේ VGA card එකක් නැති නිසා තමයි gaming වලට අඩු ස්කෝර් එකක් ඇවිල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි workstation එකටත් මේ දේම බලපානවා. ඊට අමතරව මේකේ SSD එකක් නැති නිසා workstation කියන එකට අඩු ස්කෝර් එකක් එන්න හේතු වෙලා තියෙනවා. ඉතින් ඔයා මේකට VGA එකක් සම්බන්ධ කරලා ඒ වගේම SSD එකක් සම්බන්ධ කරගෙන මේ දෙකෙත් හොඳ ස්කෝර් එකක් එනවා. ඉතින් මම කලින් කිව්වා වගේ අපේ අරමුණ උනේ මේකෙදි අපේ සාමාන්‍ය desktop වැඩ ටික කරගන්න. ඉතින් ඒක නිසා තමයි benchmark එකේ ඔය වගේ benchmark එකක් හම්බෙලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට අවශ්‍ය නම් ඉතුරු දේවල් අප්ඩේට් කරගන්න පුළුවන්. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ අපි මෙතන දීලා තියෙන මිල ගණන් මේ කාලය සඳහා විතරයි මේවා වෙන්නේ. මොකද කියන්න බෑනේ ඉස්සර රජේ මොනවා කරද කියලා දැන්නමත් ආනයනය සීමා කරලා තියෙනවා සහ ඩොලරගේ අගේ වැඩි වෙනවා. ඉතින් ওই වගේ හේතු නිසා PC වල parts සහ builds ඔක්කොගෙම ගණන් වැඩි වෙනවා. ඒක නිසා latest ගණන් දැනගන්න අවශ්‍ය නම් අපේ cyberboard page එක තියෙනවා. ඒක හරහා අපිට message එකක් දාන්න. ඒ වගේම තමයි අපේ cyberboard page එකේ keyboard mouse headset ඒ වගේ ගොඩක් කම්පියුටර් වලට අදාළ උපකරණ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම සහ මොනවා හරි කම්පියුටර් අමතර කොටස් ඕන නම් ඔයගොල්ලෝ cyberboard page එක හරහා අපිට message එකක් දාන්න. එතනිනුත් ඔයගොල්ලන්ට අපේ latest price දැනගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලොන්ගේ PC build එකකුත් මේ වගේ YouTube එකේ දාලා වීඩියෝ එකක් දාලා ලස්සනට කරගන්න අවශ්‍ය නම් අපි හරහා cyberboard page එක හරහා අපිට message එකක් දාන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකකින් ආයෙ දවසක හම්බෙමු.